තියන්න ළඟින්. තියලා දැන් ලම්බක වෙන්න මෙහෙම. මේ විදිහට මෙහෙම ලම්බක වෙන්න. මේ ලම්බක වෙනවා කියන්නේ මේ උරිස් දෙක මෙතෙන්ට ලම්බ කරන්න මෙහෙම. මේවා මැනුවල් වල තියෙන ඒවා නෙමෙයි ඈ. මෙහෙම ලම්බ කරන්න. ඊට පස්සේ අත හොල්ලන්නේ වෙනස් කරන්නේ නැතුව අඟල් එකහමාරක් දෙකක් යටට එක දිගට 30 වාරයක් කරනවා. හැබැයි ඒ 30 ඉවර වෙනකන් හෙල්ලෙන්න වෙනස් කරන්න බෑ. එකම රිද්ම් එකකට කරන්න යන්න. ඒ ලොකා එකම රිද්ම් එකකට කරගෙන යන්න ඕනේ ඈ. ඔන්න මම පටන් ගන්නවා. දැක්ක 30. හැබැයි මේ 30 කරනකොට මෙහෙම කරන්න බෑ. මෙහෙම කරන්න බෑ. මෙහෙම කරන්න බෑ. මේ විදිහට එක දිගට මෙහෙම 30ක් කළා. 30 කරලා නැවතුවා. මම මේ ස්ලෝ කරලා පෙන්නන්නේ මේ ටික. මේ අත මෙහෙම ගියා. නළලට ඇඟිලි දෙකෙන් නහයට ආවා. මෙහෙම උසවා නහය වැව්වා කට ඇරියා. මගේ වාතය තාත්තට දුන්නා. නහය ඇරියා, ආයෙත් නහය වැව්වා. ආයෙත් එකක් දුන්නා, ආයෙත් එක. මේක වේගවත් කරලා කළ හැකියි. ආයෙත් එකක්. ආයෙත් එකක්. ඔය විදිහට 32 32 32 2 දිගටම කරන්න. තව කෙනෙක් ඉන්නවා නම් මං හදවත තෙරපනවා, මල්ලි ශ්වසනය දෙනවා. මට අමාරු වෙනකොට මං ශ්වසනය දෙනවා, මල්ලි. අන්න මේ විදිහටයි වැඩි හිටියෙකුට හුස්ම ශ්වසනය.